මල්ල. නෑ. ඇයි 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 ඇයි? ඔය එක. මේ සැඟවුණු හමුත් හොයන්නේ කියන්නේ හම්බුන්නේ නෑනේ මුන්ගේ මේ බලන්නකො ලිස්ට් එක. තේරෙන්නේ නෑනේ. මං ලියලා දෙන්න මොකද්ද ටැග් එකේ ටැග් එක. ටැග් එක බලන්න. මොනවද විස්තර මොනවද? මොනවද මේ නියපොත්ත වම් කකුලේ පොඩි ඇඟිල්ලේ නියපොත්තක් නෑලු. හරිද? ඒක හරි. ඊට පස්සේ මොකද්ද කියන්නේ තමයි මේ සරමේ පාටක් කියනවා පාට දන්නේ නෑ. හරිද? ඒක දන්නේ නෑ මොකද්ද පාට කියන්නේ. ඊට පස්සේ මොකක්ද තව මොකද්ද තියෙන්නේ? ආ මේ වම් අතේ ටැටු එකක් ගහලා තියෙනවා. ටී ෂර්ට් ටැටු එකක් ගහලා තියෙන්නේ. මුන්ගේ ටී ෂර්ට් ගලව ගලව බලන්න දැන් ටැටු ගහලා තියෙනවා. බෑනේ මේ දීලා තියෙන එකක්වත් බලන්න බෑ. එහෙමයි දැන් ඊට මොන හරි ඉතින් කීයක් හරි දුන්නා නම් ඉතින් අපි ගානට හොයලා කියන්නම් මල්ලිලාට. කියනවද? අනිවාර්යෙන් ඉතින්. ආ එකෙන්ම එකෙන්ම 2000ක් වගේ 48ක් මල්ලිලාට නේ. ඔව්. 2000යි යන්නේ. මේ පොඩ්ඩක් ඉන්නකෝ එහෙනම්. මගේ අර යාළුවා ගාව තමයි සල්ලි තියෙන්නේ. ආ ඔයා ගානට කියනවද? මං ඔය දැන් ඔය ටික කිව්වාම දැන් දන්නවනේ මේ ලිස්ට් එක දන්නවනේ. ලිස්ට් එක මතකයි. ඉන්නම ෆෝන් එක දාගෙන. ඔව් බලන්න බලන්න දැකලා බලන්න. ෆෝන් එක කලින් කරලා ඉන්නවද? ෆෝන් දාගෙන. දාගන්න දාගන්න. හරි. හරිද හරිද හරි ලිස්ට් එක තියෙනවනේ ගානට. ලිස්ට් එක හරි මං ගාන බොරු එක්කෙනා නෙමෙයි. දාන්න වැඩේ ඉවර ගැන සල්ලි ටික ගෙනත් දෙන්න නියමයි නියමයි ආයි 50 වට වාට 2000 දෙනවා අපිට 48 හරි. අනි මට ආයි කතන්දර නෑ. නෑ අපි කිව්වා කැපුණා. එච්චරයි ගාන. එම්ම. ආ අහලා කියන්න. මම යාළුවා එක්කන් එන්න ඉන්න ඔතන ඉන්න යන්න එපා. හරි. යන්න එන්න ඔතන ඉන්න. නෑ. මේ ගහේ. හරි. මෙතන ඉන්න. මම එක්කන් ඉන්න මගේ යාළුවා. හරි.